React වලින් web app එකක් හදද්දී අපි අනිවාර්යයෙන්ම CSS styling එහෙම add කරන්න වෙනවා. ඉතින් මොකද CSS styling වලින් තමයි ලස්සන appearance එකක් ඔයගොල්ලෝ හදන web app එකෙන් හම්බ වෙන්නේ. කොටින්ම alignment කරන ඒවා, colors කරන ඒවා, ඒ වගේ දේවල්. ඉතින් හරි විදිහට කොහොමද අපි CSS styling add කරන්න කියලා අද වීඩියෝ එකේ ඕගොල්ලන්ට මම කියලා දෙන්න යනවා. එහෙනම් කෙලින්ම වීඩියෝ එකට යමු. අයිබන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල ඇතුළේ MCodes Frontend YouTube channel එකට. channel එක අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ styles කොහොමද add කරන්නේ, CSS styles කොහොමද React app එකට add කරන්න කියලා. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. මම මෙතන app.jsx file එක open කරගෙන තියෙනවා. ඊට පස්සේ npm run dev කියලා මම මගේ වෙබ් ඇප් එක රන් කරගෙන තියෙනවා මේ පැත්තේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ browser එක. එහෙනම් මම කෙලින්ම paragraph එකක් දාන්නම් මෙන්න මෙතන. හරිද? lorem ipsum text එකක් දාන්නම්. හරි. දැන් ඕගලන්ට පේනවා මෙන්න මේ paragraph එක අපිට කළු පාටින් තමයි පේන්නේ. දැන් මට මේක සුදු පාට කරගන්න ඕනේ නම් මම කොහොමද ඒක කරන්නේ? එහෙනම් අපි CSS එකක් හදමු. මම මේ Explorer window එක open කරගත්තා මේ ආකාරයට. click කරලා මේ Explorer icon එක මම මෙතන එහෙනම් හදන්නම් ෆයිල් එකක් app.css කියලා. මම මේක right click කරලා new file ගිහලා දාලා මම ලියනවා app.css. හරිද? ඔන්න ඕක විදිහට දැම්මා. දැන් මේ CSS ෆයිල් එකේ මට class එකක් ලියන්න ඕනි. හරිද? මම ලියන්නම් p1 කියලා. දැන් paragraph එක සුදු පාට වෙන්න ඕනනේ. මම color එක මම ලියන්නම් white කියලා. ඊට පස්සේ font size එක මම ලියන්නම් 1.2 rem කියලා. හරි. දැන් මේක මම ලිව්වයි කියලා මට මෙතන දැන් සේව් උත් කරා. ඒ වුණාට මේකේ කලර් එක චේන්ජ් වුණාද? වයිට් වුණාද? නැහැ. ඒ ඇයි මේක කෝල් කරලා නැති නිසා. හරි. එහෙනම් මම යන්නම් මෙන්න මේ app කියන ෆන්ක්ෂන් එකට. ඒක කොහෙද තියෙන app.jsx ෆයිල් එක. එතකොට same level තමයි app.css එකක් තියෙන්නේ. එහෙනම් මම app.css එක මෙතනට import කරගන්න ඕනේ ඔය වැඩේ කරගන්න නම්. අපි CSS ෆයිල් එක ඕපන් කරන්නේ. දැන් ඕගොල්ලොන්ට මතක නම් HTML ෆයිල් එකේ අපි link attribute එක පාවිච්චි කරන link href කියලා ඕගොල්ලෝ style sheet එක දාලා ওই විදිහට කරනවානේ. මෙතනදි කරන්නේ import කියලා දානවා. import කියලා space එකක් දාලා single quote දෙකක් මැද්දේ අපි දානවා the same level හින්දා ./app.css ඔන්න ඔයක තමයි අපි දාන්නේ. දැන් මේක සේව් කරා කියලා ඔයගලන්ට මේකේ මොනවත් වෙනවද? නෑ. ඇයි ඒ? දැන් මේක කනෙක්ට් වෙලා තියෙන්නේ. නමුත් මම ක්ලාස් එක කෝල් කරලා නෑ. ඒතකොට මම කොහොමද ක්ලාස් එක කෝල් කරන්නේ? දැන් CSS වල අපි ලියන්නේ id class ඔය විදිහටනේ. නමුත් React වල අපි ලියන්නේ class විතරක් නෙමෙයි class name කියලා. ඒක හොඳට මතක තියාගන්න. class name එක p1. හරිද? දැන් මෙතන මම ලියලා තියෙන්නේ p1 කියලානේ. ඒ නම මෙතනට දීලා සේව් කරපු ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් font size එකත් ලොකු වෙලා color එකත් change වුණා font color එක. හරිද? දැන් ඔයගොල්ලෝ බැලුවොත් මොකද්ද මම කරලා තිබ්බේ? මම කොහොමද කනෙක්ට් කරේ CSS එක external CSS එක මේ වගේ import කරා. ./ කියන්නේ same level නිසා. දැන් මේ app.jsx එකේ same level නේ app.css එක තියෙන්නේ. අන්න ඒ නිසා. එහෙනම් ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ call කරනවා නම් මේ CSS file එක මේ විදිහට import කරගන්න ඕනේ. ඒතර class name කියලා මම මේ CSS එකේ පාවිච්චි කරලා තියෙන මේ variable මේ class එක class name එක මම මේ විදිහට කෝල් කරගන්න ඕනේ. දැන් මම මේකට මම background color එකක් දෙනවයි කියලා හිතමුකෝ. background color එක මම මෙහෙම red දීලා වෙන color එකක් දෙන්න. මේ විදිහට. හරි. මම දැන් මේක save කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ විදිහට class එක change වෙනවා. හරි. දැන් ඒ තමයි external විදිහට CSS call කරනවා නම් කරන විදිය. දැන් අපි හිතමු inline CSS inline styles කොහොමද add කරන්න කියලා. ඒක අපිට අපි paragraph එකක් දාමු. මම ඒ විදිහටම lorem ipsum text එකක් දානවා. දැන් ඒකට මුකුත් අර p1 එක සෙට් වුණාද? නෑ. මොකද මම ඒක කෝල් කරලා නැති නිසා. හරිද? දැන් මම ඒකටත් ඒ විදිහටම කෝල් කරන p1 කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එතනත් ඒක අප්ඩේට් වෙනවා. මම මෙන්න මේකට margin bottom එකක් එහෙම දාන්න. එතකොට මේකේ ලස්සන gap එකක් එහෙම තියෙයි. හරි. margin bottom එක දැම්මා. හරි. දැන් එතකොට මට ඒක නෙමෙයි දැන් මට ඕන කරන්නේ inline style එකක්. හරිද? දැන් inline style කොහොමද add කරන්නේ?
ක්‍රම දෙකක් තියෙනවා ඇඩ් කරන ක්‍රම දෙකක්. අපි ඒ ක්‍රම දෙකෙන්ම බලමු කොහොමද මේක කරන්න කියලා. අපි එනම් පළවෙනි ක්‍රමයේ බලමු inline styles ඇඩ් කරන විදිය. හරිද? මොකද්ද කරන්නේ? ඔයගොල්ලන්ට මතකද HTML වල අපි දැම්ම විදිය. style කියලා දාලා double quotes දාලා අපි color කියලා දානවා නේද? අපි බලමුද මොකද වෙන්නේ කියලා මේක save කරාම. save කරපුවාම අර ලියපු එක ලොරේම ඉප්සම් එකක් අපේ ඉන්නේ ඔක්කොම blank වෙලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? තඩි error එකක්. තඩි error එකක්. ඒ ඇයි මේක JSX විදියට තමයි ලියන්න ඕනේ. එහෙනම් මේක ලියන්නේ කොහොමද JSX විදියට? දැන් අපි මේක ලියන්නේ කොහොමද? color white. මේවා ඔබ්ජෙක්ට් එකක් විදියට තමයි දාන්න වෙන්නේ JSX එකක් ඇතුලේ. කන්ෆියුස් වගේද? මම මේ කියලා දෙන්න කොහොමද වැඩේ කරන්න කියලා. මම මේ ඔක්කොම කළා JSX කරන්න අපි සංගල වරන් දෙකක් දානවා. ඒකේ ප්‍රශ්නයක් නැහැනේ. අපි ඒ සංගල වරන් දානවා. දැන් මම කිව්වා නේද CSS අපි style color white කියලා ලියන්නේ ඔබ්ජෙක්ට් එකක් ඇතුලේ කියලා. තව ඒ වගේම සංගල වරන් දෙයක් දාලා මම ලියනවා color කියලා. ඊට පස්සේ colon එකක් දාලා ඊළඟ value එක අපි ලියනවා නේද white කියලා. ඒක දාන්නේ single quotes වල. හරිද? දැන් මම මේක save කරපුවාම ඕගලන්ට බලා ගන්න පුළුවන් අන්න අර වැඩේ white වුණා. දැන් මම මෙතනට ඊළඟට මොනවද? font size එකත් වැඩි කරනවා නම් මම මේ විදියට ලිව්වහම දැන් මම font කියලා ගහපු ගාම ඕගලන්ට පෙන්නනවා මොනවද value එක කියලා. හොඳට මතක තියාගන්න මෙතන inline styles ලියද්දී දෙවෙනි වචනේ camel case. දැන් බලුත් font size එකේ දෙවෙනි වචනේ camel case. එතකොට ඔයගොල්ලන්ට මතක ඇති app.css එකේ මම normal css එක ලියනවා වගේ font dash size කියලා ලිව්වනේ. ඒ css වලින්. හැබැයි JSX වලින් ලියද්දී අපි මේ විදිහට තමයි ඒක දාන්නේ. එතන font size එක මම මේ විදිහට දානවා 1. නෑ මම මේක 2 rem කියලා දාන්නම්කෝ. 2 rem කියලා දාපුවම ඔයගොල්ලන්ට පේනවා මේ font එක ලොකු වෙලා තියෙනවා. හරි. දැන් ඊළඟට මේ පළවෙනි ක්‍රමේ style set කරන්න. එතකොට දෙවෙනි ක්‍රමයකුත් තියෙනවද? ඔව් දෙවෙනි ක්‍රමයක් තියෙනවා. දෙවෙනි ක්‍රමේ තමයි මම දැන් කියලා දෙන්න යන්නේ effective සහ හරි විදිහ best practice එක. මොකද්ද best practice එක? object එක වෙනම const කියලා variable එකට assign කරගන්නවා. ඔයගොල්ලන්ට මතකයිනේ objects හදපු හැටි මම JavaScript playlist එකේ තියෙන objects ගැනත් වෙනම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. මම මෙතන දාන්නම් styles කියලා මම ඕන නමක් දානවා. මම div කියලා මම මේ විදිහට දාන්නම්කෝ. equal කියලා මම double quote මම සගල වරන් දෙක මැද්දේ මම දානවා මෙන්න මේ ටික. හරිද? කට් කරගෙන මම මෙතනට එළියපු ටික දානවා. හරිද? නිකන් සංගල වරහණක් ඇතුලේ ඔබ්ජෙක්ට් එකක් ලිව්ව විදිහට. හරිද? දැන් මම මේක සේව් කරන්නම්. මම මෙතන මේක මකන්නම්. හරිද? මේක සේව් කරා කියලා මුකුත් උනාද? අර ඉස්සලා ලියපු ටික මේ නැතු වුණා. ඇයි? මම මේක කෝල් කරේ නැහැ. කෝල් කරන්න නම් style කියලා දාලා අර normal අර සංගල වරහණක් දෙක මැද්දේ මම දානවා මෙන්න මේ නම. මේක copy paste කරනවා. copy paste කරපු ගාම දැක්කද මේ ටික ආවා. දැන් ඔයගලන්ට හිතන්න පුළුවන් ඇයි මම මෙහෙම දෙයක් කරේ? මෙහෙම දෙයක් කරේ object එක හැමතිස්සම render වෙන්නේ නැහැ. මේ return statement එකේ දාපු එකේ තේරුම තමයි මෙන්න මේක මේ HTML එක render කරනවා හැමතිස්සෙම. ඉතින් අපිට ඕනේ නෑ මේ object එක හැම වෙලාවෙම create කරන්න. මේ object එක එකපාරක් run වුණොත් ඇති. ඒ නිසා තමයි අපි මේ වැඩේ කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔයගොල්ලෝ අනික තව දෙයක්. මේකේ දැන් ගොඩාක් තව දැම්මොත් මම තව ලියනවා කිව්වොත් background color එකක් මම දානවා කියමුකෝ. එතකොට අපි ලියවුවොත් background color එක red කියලා දාමුකෝ double quotes ඇතුලේ. double නෙවෙයි single quote එක ඇතුලේ red කියලා දානවා. හරිද? එතකොට මෙන්න මේ විදිහට red වුණා. දැක්කද? background color එක red වුණා. එතකොට මම මේ ඔක්කොම ටික මෙතන දැම්ම නම් වෙන්නේ මොකද? අනවශ්‍ය විදිහට පේලි ටික වැඩි වෙනවා. ඒක කරගන්න ඕනේ නැහැ. ඒ නිසා තමයි මම මේ විදිහට variable එකක් හදාගත්තා නම් මට ඒක call කරන්න විතරයි වෙන්නේ සංගල වරහණක් මැද්දේ. හොඳට මතක තියාගන්න ඒ විදිහට තමයි inline styles අපි add කරන්නේ. අපිට ඕනේ නම් class name කියලා වෙනම ඒ name එක externally call කරනවා නම් මේක තමයි ඒ ක්‍රමය. මේ තමයි external විදිහට call කරන මේ තමයි inline විදිහට හරි විදිහට call කරන විදිහ. සංගල වරහණක් මැද්දේ මේ දාපු
වේරියබල් නේම් එක const කියලා දාපු වේරියබල් එක ඔබ්ජෙක්ට් එක අපි මේ විදිහට කෝල් කරනවා. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන වුණේ ඕගොල්ලන්ට කියලා දෙන්න කොහොමද ස්ටයිල්ස් අපි ඇඩ් කරන්නේ අපේ React app එකට. අපි කතා කරා එක්ස්ටර්නල් විදිහට එක්ස්ටර්නල් විදිහට කෝල් කරන විදිහත් ඒ වගේම ඉන්ටර්නල් විදිහට කෝල් කරන විදිහත්. එහෙනම් හරි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක අලුත් නම් subscribe කරලා යාළුවෝ අතරෙත් share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.